Aibong all hamdinatame. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful blouse. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන blouse එක කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහාද මම පාවිච්චි කරන්නේ බුරුලක් සහිත basic block එක. ඔයාලටත් පුළුවන් ඒ බේසික් බ්ලොක් එක ආධාරයෙන් මේ බ්ලවුස් එක නිර්මාණය කරගන්න. ඉතින් පතරමක් රහිතවත් ඔයාලට මේක කරගන්න බැරි කමක් නැහැ. හැබැයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ පතරමක් සහිතව. බ්ලවුස් එකේ දිග ඔයාලට කැමති පමණක් ගන්න පුළුවන්. මම අඟල් 23ක් පමණ මගේ බ්ලවුස් එකේ දිග විදිහට ගන්නවා. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ මේ විදිහට වට ඇඳ ගන්න එක. ඊට පස්සේ අවශ්‍ය උස තීරණය කරලා ඔයාලට පුළුවන් මේ තියෙන බ්ලොක් එක තව ටිකක් දික් කරගන්න. ඉතින් මම බ්ලවුස් එකේ උස අඟල් 23ක් ගත්තා. ඒ වගේම අංශයෙන් අඟල් 2ක් ඉහළට උස්සලා මම මේ බ්ලවුස් එක හැඩ කරගන්නවා. ඒ වගේම අංශ ඩාටේ විතරයි මේ බ්ලවුස් එකට අපි මහගන්නේ. ඉන ඩාටේ දීලා තියෙන්නේ අපි ඉන ඩාටේ මහගන්න නැතුව ඒක අතාරිනවා. ඉතින් මේ විදිහට මම දැන් අංශයෙන් අඟල් 2ක් ඉහළට උස්සලා මේ විදිහට කර්ව් හැඩයක් මගේ බ්ලවුස් එකේ සඳහා නිර්මාණය කරගන්නවා. දැන් මූලික කර පළලින් අඟල් භාගයක් මම වැඩි කරගන්නවා. මෙතනදී මම ෂෝල්ඩර් පොයින්ට් එකෙන් අඩු කරගන්නේ නැහැ. ඉතින් අපි කෝල් ෂෝල්ඩර් අතක් තියෙන බ්ලවුස් එකක් නිර්මාණය කරගන්න. ඉතින් කී හෝල් එකේ ගැඹුර සඳහා මූලික කර ගැඹුරේ සිට අඟල් භාගයක් ඈඩ් කරලා අඳිනවා. ඒ වගේම අඟල් 2ක් පහළට ලකුණු කරනවා. කී හෝල් එකේ මේ දිග වෙනවා අඟල් 2ක්, පළල වෙනවා උඩ කොටසේ අඟල් භාගයක්. දැන් අපි මේ විදිහට මේ ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා පහළට රූල මේ විදිහට තියලා අඟල් 2ක් හෝ 2.5ක් ලකුණු කරගත යුතුයි. ඊට පස්සේ නැවතත් එම සංඛ්‍යාවම ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා පහළට ලකුණු කරගන්නවා. ඉතින් මේ බ්ලවුස් එක සඳහා ඔයාලට ඔප් ෂෝල්ඩර් වට 4ට බෙදලා ලකුණු කරන්න අත්‍යවශ්‍යම නැහැ. ඔයාලට කැමති නම් ඒකත් චෙක් කරලා බලන්න පුළුවන්. මම ඊට කලින් ඔයාලට ඔප් ෂෝල්ඩර් වට ගන්න විදිහත් ඒ වගේම ඔප් ෂෝල්ඩර් වට අරගෙන බ්ලවුස් නිර්මාණය කරගන්න විදිහත් කියලා දීලා තියෙනවා. දැන් අපි මෙතන ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා අඟල් 8ක් පහළට ලකුණු කරගමු. ඒක තමයි අත දිග විදිහට මම ගන්නෙ. ඒ අත දිගත් ඔයාලට දික් කරගන්න පුළුවන්. තව ඕනනම් කොට කරගන්න පුළුවන්. ඉතින් මෙතන අපි තට්ටු 3ක් සහිත අතක් දාලා ඉන්නේ මේ මෝස්තරයට අනුව. නැවත මම මූලික අත් කටේ ඉඳලා අඟල් භාගයක් පහළට දාගත්තා. මෙතන මම මේ බ්ලොක් එක නිර්මාණය කරනකොට මූලික අත් කරට උරුලක් දීලා තියෙන නිසා ගොඩාක් වල පහළට දාගන්න අවශ්‍ය නැහැ. මම අඟල් භාගයක් පහළට දාලා නැවත මගේ අත වටට අඟල් 2ක් එකතු කරලා ඒක දෙකට බෙදලා මේ විදිහට ලකුණු කරලා අත හැඩය නිර්මාණය කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලා කොටස් 3කට මේ අත් කොටස ලකුණු කරගන්න පුළුවන්. ඔයාලට මේක නිර්මාණය කරගන්නකොට ක්‍රම දෙකකට කරන්න පුළුවන්. ඔයාලට ඉදිරිපස මේ කොටසම පාවිච්චි කරලා පිටුපසත් නිර්මාණය කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් පිටුපස කඳ කොටස නිර්මාණය කරගත්තට පස්සේ බ්ලවුස් එකේ කොටස ඒකට අදාළව අපි අත් කොටසත් නිර්මාණය කරලා මේ දෙකම එකට ලං කරලා ඒ වගේම මේ කොටස දැන් ඔයාලා කපා ගන්නකොට නැම්මට තියලා තමයි කපා ගන්න ඕනේ. දැන් අපි අත් මේ හදාගත්ත මේ අත් කොටස මේ විදිහට වට කපා ගමු. දැන් අපිට අවශ්‍ය වෙනවා අපේ බ්ලවුස් එක සඳහා පිටුපස කොටස නිර්මාණය කරගන්න
ඉතින් එතකම් මේක අපිට පැත්තකින් තියාගන්න පුළුවන්. දැන් අපි පිටුපස කොටස තමයි නිර්මාණය කරගන්න යන්නේ. ඉතින් මේ පිටුපස කොටස නිර්මාණය කරනකොටත් ඔයාලා අංශයෙන් අඟල් දෙකක් හැඩ කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම මූලික කරපළලින් අඟල් භාගිකුත් මූලික කර ගැඹුරින් අඟල් භාගිකුත් මම මේ විදිහට ඇඩ කරගත්තා. ඉතින් ඔයාලා මැද නැම්මට මේක අරගෙන පිටුපසට ලූප් එකක් දාලා පයිපින් එකක් මේ විදිහට දාලා විවරයක් හදා ගන්න ඕනේ. දැන් මම ඉදිරිපසට ගත්ත විදිහටම අඟල් 2.5ක් පහළට දාලා මෙතනනුත් අඟල් 2.5ක් දාලා මේ කෝල් ෂෝල්ඩර් අත නිර්මාණය කරගන්නවා. දැන් ඔයාලා මෙන්න මේ විදිහට ෂෝල්ඩර් පොයින්ට් එකටම රූලර් තියලා මූලික අත් කටින් නැවත අඟල් භාගයක් පහළට දාලා අත වටට අඟල් දෙකක් එකතු කරලා ඒක දෙකට බෙදලා මේ විදිහට අත් කොටස නිර්මාණය කරගන්න ඕනේ. දැන් අපි මේකේ වට කපාගෙන අත් කොටස එකට තියලා අලව ගමු. දැන් මේ අත් කොටස නිර්මාණය කරගන්නයි අපි යන්නේ. ඉතින් මේ විදිහට ඉදිරිපස සහ පිටුපසම ලකුණු කරගන්නවා. දැන් මේක මේ විදිහට ඔයාලා අලවගෙන ඊට පස්සේ ඔයාලට මේක තීරු වලට වෙන් කරලා ස්ලෑෂ් කරගන්න පුළුවන්. ඉතින් මැද කොටස කපන්න නැතුව ඒ කියන්නේ මේ අපි මූට්ටුවක් දාගත්තේ මේ සෙලෝ ටේප් වලින් එතන විවර කරන්න නැතුව ඔයාලට පුළුවන් මේක ස්ලෑෂ් කරලා හදාගන්න. ඊට කලින් මුලින්ම කරන්න ඕනේ පළවෙනි කොටස මෙතන කොටස් 3ක් තියෙනවානේ. ඉතින් ඔයාලට මේ එකින් එක මේ විදිහට ඇඳලා වීල් කරලා වෙන වෙනම ස්ලෑෂ් කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් එකක් නිර්මාණය කරලා ඒක ඔයාලට දික් කරගන්න පුළුවන්. කොටස් 3කට සයිසස් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පහසු විදිහට කරගන්න පුළුවන්. මම කරන්නේ එකක් නිර්මාණය කරලා ඒක දික් කරගන්නවා. ඉතින් ඔයාලට පැහැදිලි වෙයි. ඔයාලට පුළුවන් මේ එකින් එක ට්‍රේස් කරලා වෙන වෙනම කරගන්නත්. ඉතින් ඔයාලට පහසු විදිහට ඒක නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මේ කොටස මම හදාගත්තා. දැන් මේක අපි මේ විදිහට ඉරියැඳ ගමු. ඉතින් ගොඩාක් ඈතින් කරන්න යන්නත් එපා. අඟල් භාගෙන් විදිහට ඈත් කර කර ඔයාලට අලව ගන්න පුළුවන්. මේ මැද කොටස අපි අර සෙලෝ ටේප් එකක් තියලා අලව ගත්තේ. ඒ කොටස ඔයාලා මෙන්න මේ මැද තියෙන කොටස ඈත් කරගන්න එපා. මෙන්න මේ කොටස ඒක කපන්න නැතුව අනිත් කොටස් විතරක් ඔයාලා කපලා ඈත් කරගන්න ඕනේ. ඈත් කරලා වට ඇඳ ගන්න. මේක පහළ සිට ඉහළට කපා ගන්නකොට වෙන්න ඕනසේ කපා ගන්න ඕනේ. දැන් ඔයාලට මේ විදිහට වෙනත් කොලයක් අරගෙන මැදින් ඉරක් ඇඳලා මම මේ පෙන්ලා දෙන විදිහට ඈත් කර ගනිමින් මේක අලව ගන්න ඕනේ.
දැන් මම ඔයාලට කිව්වනේ මම වෙනමම නැවත අනිත් ඒවා ට්‍රේස් කරලා කරගන්නේ මේක ආධාරයෙන්ම කරගන්නවා කියලා. දැන් බලන්න මම මෙහෙම මුලින් කපාගත්ත මේ පළවෙනි ලේයර් එක මේ විදිහට වෙනත් කොලයක මැදින් වට ඇඳගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට දික් කර ගන්නවා. අඟල දෙපැත්තෙන් දික් කරගත්තා කියන්නකෝ. ඊට පස්සේ අපි මේක නම් කරගන්නවා 1 2 කියලා. එතකොට දැන් අපිට කොටස් දෙකක් තියෙනවා. තුන්වෙනි එක නිර්මාණය කරගන්නකොට නැවතත් මේ විදිහට වට ඇඳගෙන නැවතත් දික් කරගන්නවා මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට වෙන වෙනම ඈඩ් කර කර අලවලව කරන්න අවශ්‍ය නැහැ. හැබැයි ඔයාලා ඒක පතුරමට හරියන විදිහට මිමි හරියට සකස ගන්න ඕනේ. මේ විදිහට වට කපාගෙන ඊට පස්සේ ඔයාලා මේක රෙද්ද මත තියලා කපා ගන්නකොට ඔයාලා මෙහුම් වාසි අනිවාර්යයෙන්ම වටට තියාගන්න. ඒ වගේම පයිපින් කරගන්න ඕන මේකින් එක. නැත්තම් වාටි මහ ගන්න ඕන. ඊට පස්සේ මේ ඔක්කොම එකට තියලා ඔයාලට වට මහ ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඔයාලට මේ ඔක්කොම මහලා බ්ලවුසේ අංශත් මහලා අත අල්ල ගන්නත් පුළුවන්. මොකද ඔයාලට මේ අත් කොටස කෝල් ෂෝල්ඩර්නේ ඉස්සල ඉහළ කොටස මහගෙන ඉන්න ඕන. බයස් පටියක් කපාගෙන උරහිස් දෙක මුට්ටු කරගත්තට පස්සේ ඔයාලා ඒක වට මහගෙන ඒ කියන්නේ සම්පූර්ණ මහන්න අවශ්‍ය නැහැ. මගේ channel එකේ තියෙනවා කෝල් ෂෝල්ඩර් සහිත බ්ලවුස් එකක් කලින් මහගන්න විදිහේ වීඩියෝ එකේ link එක මම ඔයාලට දාන්නම්. ඒ දිහා බලන්න කොහොමද මම මහගන්නේ හැටි ඒ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙහුම් කලාවට අලුත් කෙනෙක් ඉන්නෝ නම් මේක මහගන්න. ඊට පස්සේ මේ කෝනර් ඔයාලට ෂාප් ගතියෙන් තියෙන්න බෑ. මේ විදිහට ලස්සනට කර්ව් වෙලා තියෙන්න ඕන. නැත්තම් මේක මේ මහගන්න අමාරුයි. දැන් මේ මම කපාගත්ත මේ ලේස් තුන ෂාප් ගතියක් තියෙන්න බෑ. ලස්සනට කර්ව් වෙලා තිබුණොත් තමයි ඔයාලට පහසුවෙන් මේක අල්ලගන්න පුළුවන්. දැන් මේ විදිහට ඔයාලා පයිපින් කරගෙන දැන් මම මේ විදිහට ඔයාලට මේ හයිලයිට් කරලා පෙන්නන්නේ මේක පයිපින් කරගන්න ඕනි කියලා. දැන් මම මේ ඔක්කොම ලේයර්ස් ටික එකට තියලා ස්ටේපල්ස් ගහ ගන්නවා. ඊට පස්සේ ඔයාලට මේක පහසුයි ගොඩාක් තේරුම් ගන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේක චුට්ටක් වෙලා යනවා මහගන්න. ඒ කියන්නේ ලේස් කපා ගන්න තියෙනවා. ඉතින් ඉක්මනින්ම මහගන්න මේ අමාරුයි. ඉතින් විනාඩි 20ක් වගේ මේ බ්ලවුස් එක මහගන්න. ඒනට අමාරු නැහැ. උත්සාහ කරලා බලන්න. හරිම ලස්සන බ්ලවුස් එකක්. ඉතින් මේ විදිහට මම අංශ ඩාට් මහ ගන්නවා. ඔයාලා කරව හදා ගන්නකොට ඉස්සරහයි පිටිපස්සයි නැම්මකට අරගෙන පිටිපස්සට විවරේ තියෙනවනේ. ඒකට මුලින්ම කී හෝල් එකට පයිපින් එක යොදාගෙන ඊට පස්සේ කරවට පයිපින් කරගෙන එන්න. එතකොට ඔයාලට කී හෝල් එකට අදාළ වෙන්නේ අපි දෙපැත්තෙන් අඟල් භාගේ තියාගත්තාම අඟලක් තියෙනවනේ. ඒක ඇරලා තමයි ඉතිරි ටික වට පයිපින් කරගන්න ඕනේ. මෙතනදී අපි අත අල්ල ගන්නකොටත් මතකනේ අපි උරහිස්ස පොයින්ට් එකේ ඉඳලා අඟල් 2.5ක් තියාගත්තා. ඒක ඇරලා තමයි අත් මේ විදිහට අල්ල ගන්න ඕනේ. ඉතින් අංශ මහලා අත් කොටස වෙනම ජොයින් කරගන්නත් පුළුවන්. අත් කොටසත් අංශ මහගෙන. ඉතින් ක්‍රම කිහිපයකට මේක මහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මං හිතනවා යම් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලැබෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා හැම දිනාටම බොහොම ස්තුතියි. මට සුවේ පතලා තිබුණා. ඔයාලා ගොඩාක් දෙනා ඉතින් අමාරුවෙන් ඉඳලත් මම ඔයාලට මේ වීඩියෝ එක දැම්මේ. ඔයාලා හැමදේම මට සෙත් පතලා තිබුණා. ඉතින් ඒකට කෙලෙහි ගුණ සැලකීමක් වශයෙන් තමයි මම අදත් ඔයාලට වීඩියෝ එක දැම්මේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් යම් ප්‍රයෝජනයක් ලැබෙයි කියලා. ඉතින් හැමෝම නැවතත් ඔයාලා හැමදේනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.